गौरवीय स्वामी निवास लागे कंपिरानो कैमंत मान्यतुलु सेलुम जातियलुम की नायक अंगेनु माध्यवेदी मित्रांगनु तवसराय अभी पौगी काले श्रीलंकाव जात्यंतर वशेन मुस्लिम रटवाल मत यपीमिंग एतुनु असरण वावे आयुतु विदियट पाविच्चि किरीमट मेरठ यम्यम मुस्लिम समुदाय कटी हलाल साधि के पिलिबंद चंपिकरण दीर्घ पहली क्ली मक्कला तवदे अवधान युमकर दीप व्याप्त महारचना तरंगे दिदास दुला पौगे सेप्टेंबर मासी दा दिसंबर मासी दक्वा सिंगल पुवत पत्तुल मे रचना तरंगे के संधान नुना रचने मात्रुकाव मिनिस कमिन लोवदिनु उतुम मुहम्मद नबी तुमानु तरंग कोंदेसी वल पलवेनिम कोंदेसी तमाई सीलुम तरंग करुवान मुस्लिम नोवन सहोदर सहोदरियान विय युतुय अपि दन्नवा पौगिय काले लंकावे मुस्लिम जनगणय शीघ्र वर्धने के लक्ष्य ला तीन 1624 दी पुर्तगीसी मिसिन मुस्लिम जनता और अटेन पलवा हरिद्दी अपे सेनरथ रजतुमा मुस्लिम आय अपे लंका और बारगत अवस्थावे ओन हिटिये हारदास गन्ना 1624 हयदास गन्ना किटे मुस्लिम जनता व 2012 वेन विट 1,877,000 दक्वा वर्धने वेला तीन कोमद मेक उने एक पैतकिंग ए आयगे पौल धर संख्या वेडी विशेष मेदपेर दिग्गिय आय मेदपेर दिग्गिय आय समम मूल दिन समाज प्रश्न हेतु इस्लाम आगमट मारु वेला तीन ए वगेम तुम विनुव विवाह वलदी पीरमिके ने कुनात ගෑනු කෙනෙක් වුණත් මුස්ලිම් අය කියා වෙද්දී එයාගේ ආගම අනුව ඔවුන් අනිවාර්යයෙන් ඉස්ලාම් ආගමට පැමිණිය යුතුයි කියන කොන්දේසි යටතේ ඉස්ලාම් ආගමට ගිහින් තියෙනවා. බෞද්ධයන් මේ කාරණයට ඉතාම සාහනශීලීව බලලා බෞද්ධයන් ඉස්ලාම් ආගම විවාහ හේතු වෙනද ගැනීම ගැන කවදාකවත් මේ සමාජ විරෝධයක් ආවේ නැහැ. මෙන්න මේ කාරණා තුර උඩ තමයි අර 4,870,000 නැත්නම් 1,870,000 දක්වා वार्धने सिद्धौनी दें मे क्रम तो नेम वार्धने वेला पौगे काले अभी दन्वा तेलमिले इहलगील अराबिय यहामीन अतमीट सरुवेल तीरनिसा सल्लिमिसिक करला मुदलिन त्यागी देमीन तमाय मे तरंगेय इस्लाम नोन शिष्यंट तियन्न सल्लिमिसिक करला सदाचार विरोधी आकारे आगम करने मेतन सिद्धैनो अभी काली मेक क्रिस्तियानी मूलधर्मवादी तेरिव नगु चोदनाव अद इस्लाम मूलधर्मवादी नगंड सिद्धवेलाती लिखित साक्षि सहित अद मे दंग मुस्लिम संविधान मेघन पौगे का दिग् दिग्ट विरोधी नगुनिशा दी रचना तरह अवलंकरण कटिगत्ते हंड नुनगुआन मे आयन दूर संबंध एनिशा अद क्रम हतरगते ना मे आय लंका मुस्लिम जनगण वर्धने करगने प्रयत्न के मे अतरे अपे हित मित्र एसपी दिशा नायक निदास दिने दी हरि अपूर्व प्रकाश अपे अमृत मेरटे बौद्ध अंत मुस्लिम विरोध मतवेमी अतपाय कदला हरि अतिम्पाइंग गहला हरि अंडु कदला हरि मेक नतर कर एसपी अमृतुमा मेराटे निहंड बहुतरे सहनशीली सामकामी मैत्री सागत बौद्ध बहुतरे हंडक नग्न विट इट प्रतिचार दक्वन बुद्धिमत अंधम तम इतम प्रदर्शने करे इतमट अनु मेराटे बौद्ध विरोधक नग्न वन अभी विरोधे संबंधी एतु आंडु अक्विदियट अमति वरुण विदियट ए विरोधे संबंधी एतु ए विरोधे करन्ने अनुबोधिकिन्न ඒ කාරණා පැහැදිලි කරලා දිය යුතුයි. ඒ නගන චෝදනා සාධාරණ ඒවා විසඳීමට නායකින් මැදිහත් විය යුතුයි. නමුත් ඒ වෙනුවට තෝරගන්නේ බෞද්ධයන්ගේ අත්පය කඩා දැමීම නම් එස්බී ඇමතිතුමා ඉතිහාසයේ ලොකුම වැරැද්ද කරාය කියන එක එතුමාට සමස්ත ජීවිතේම පසුතැවිලි වෙන්න වෙන්නේ මේ කාර්යයෙන්ද. එස්බී දිසානායක ඇමතිතුමා
කටවරද්දගන්න හරි ප්‍රසිද්ධයි. එකපාරක් කටවැරදිලා ඉරේ ලඟින්ටත් උනා. තව පාරක් කටවැරදිලා විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ පාරට බැස්සා. මේ ළඟදී එතුමා සොක්‍රටිස් කියන තමන්ගේ දැනුම පෙන්වන්න ගිහිල්ලා මේ වගේ මාධ්‍ය හමුවකේ තමන්ගේ නොදන්නකම ප්‍රදර්ශනය කළා. හැබැයි කටවරද්දා ගැනීමට ප්‍රසිද්ධ SB ගරු ඇමතිතුමාගේ ලොකුම කටවරද්දා ගැනීම තමයි බෞද්ධයන්ගේ අනුකම්පීමට ඉදිරිපත් වීම. මේ අපේ SB දිසානායක ඇමතිතුමා 1990 දශකේ එතුමා විශ්වාස කළේ කොටි ත්‍රස්තවාදයෙන් පරාජය කරන්න බෑ. එනිසා කොටිත් එක්ක කතා කරලා කොටියා සතුට වෙන දෙයක් දීලා මේ ප්‍රශ්නේ බේරගන්න ඕනී කියලා. ඒ කාලේ එතුමල්ලා ෆෙඩරල් කේක් ගෙඩිය හදලා ඒක සුදු නෙළුමින් සරසලා තවල මේ පටවගෙන බෞද්ධ අපිට වෙන වෙන උතුරට ගියා. අපි එදා මේ මතයේ ඉදිද්දී අපට ওই වගේම බැන්නා. දැන් එතුමා රණවීරෝ ගැන ආඩම්බරෙන් කතා කරන අපි දැකලා තියෙනවා. එදා අපිට බැන්නා. නමුත් ජාතිය වාසනාවට ජනතාව ඇහුවේ SB දිසානායක ඇමතිතුමා කියන දේ නෙවෙයි අපි කියන දේ. ඒ නිසා රට කොටි උගුලෙන් බේරගන්න අපිට පුළුවන් වුණා. ඒ වගේම SB දිසානායක ඇමතිතුමාට අපි මතක් කරන්න කැමති අපේ අඳු කඩන් දාපු පළවෙනි SB දිසානායක ඇමතිතුමා නෙවෙයි. මුලින්ම ඔහුකට ආවේ කොටි සංවිධානය. එදා 2003 බෞද්ධ උරුමය රැකගන්න අපි වලතා පිටිය යනකොට කොටි නායකයෝ කිව්වා ආවොත් අඳු කඩනවා කියලා. අපි වලතා පිටියට යනකොට විෂූ කියන කොටි නායකයා එතනට ඇවිල්ලා ඉන්නේ අපේ අඳු කඩන්න. නමුත් ජන බලයේ ඉදිරියේ පැනලා යන්න කොටින්ට සිද්ධ වුණා. ඒ වගේම 2003 සැප්තැම්බර් මාසේ සටන් විරාම නිරීක්ෂකයෝ තීන්දුව කළා මණිරාස කුලම් ඉදිකරපු කොටි කඳවුර රජයේ බිම් ප්‍රදේශක ඉදිකරේ මේක ආණ්ඩුවට ඉවත් කළ හැකියි කියලා. හැබැයි එදා තිබුණු SB දිසානායක ඇමතිතුමන්ලගේ ආණ්ඩුවට මේ බෞද්ධයන්ගේ අඳු කඩන්න එන ආණ්ඩු මැතිතුමන්ලට කොන්ද පන තිබ්බේ නෑ කොටියගේ කඳවුර ඉවත් කරන්න. අපි නිරායුධව අවි තොපේ බිම අපේ කියන සටන් පාඩේ අපි එදා කොටි කඳවුර බලා පාගමනක් ගියා. එදා අපි මරණවාය කියලා තර්ජනය කරපු කොටි නායකයෝ ඔක්කොම අද විනාශ වෙලා ඉවරයි. ධම්මං හවේ රක්කති ධම්මචාරයේ කියන බුදුබණ පදේ අනුව ඉඳිමින් ධර්මයේ හැසිරෙන්නා ධර්මයේ විසින් ආරක්ෂා කරන්නේ යන්න විශ්වාසී හිටපු අපි තාමත් පණ පිටින් මම මේ කියන්නේ SB දිසානායක ඇමතිතුමාගේ මතු ආරක්ෂාව තකා තමයි අපිට අපිව විනාශ කරන්න ආපු කට්ටියට වෙච්ච දේ පෙන්වලා දුන්නේ. ඒ වගේම SP දිසානායක ඇමතිතුමා එදායේ උඩුනුවර කරපු ඓතිහාසික කතාවෙදි පට්ටපල් බොරු ටිකක් කියනවා. එතුමා කියනවා මේ සිංහල ජනතාව කොළඹ නගරේ බෞතරය නෙවෙයි කියලා. කට්ටිය බය වෙලා දඟලනවා මේක අලුත් දෙයක් නෙවෙයි. 1956 සිංහලයෝ බෞතරය නෙවෙයි. 63ත් බෞතරය නෙවෙයි. 71ත් බෞතරය නෙවෙයි. 81ත් බෞතරය නෙවෙයි කියලා SP දිසානායක ගරු ඇමතිතුමා කියනවා. එතුමාට මුලින්ම කියන්න ඕනේ 56 බෞද්ධරේ කවුද කියලා බලාගන්න 56 සංගණනයක් තිබ්බේ නැහැ. ඒක තිබ්බේ 1953. එතුමාගේ දැනගැනීම පිණිස අපි කියනවා 1953 නෙවෙයි මේ මෑතක 1981 කොළඹ නගරේ බෞද්ධරේ සිංහල 1981 සංගණනය අනුව කොළඹ නගරේ මුළු ජනගහනය 585,716යි. ඒකෙන් 293,600ක් නැත්තම් 50.2% සීයට සිංහලයක්. අපි නම් ප්‍රතිශතයේ ගණන් ඉගෙන ගත්තේ 4 පන්ති. අපේ SP දිසානායක ඇමතිතුමාට ප්‍රතිශත ගණන් බැරි 4 පන්තියවත් සමත් නැති නිසා දෝ කියලා අපිට පුංචි සැකයක් ඇති වෙනවා. මම තාමත් හිතන් ඉන්නේ SP දිසානායක ඇමතිතුමා 4 පන්තිය සමත් කියලා. එතුමා සමත් කියන අදහස තාවුරන විදිහට අනාගතයේදී කතා කරත්වා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ SP දිසානායක ඇමතිතුමා තව බොරුවක් කියනවා. එතුමා කියනවා මේ රටේ මෙතුමා කියනවා මුස්ලිම් ජනගහනය වේගෙන් වර්ධනය වෙනවායි කියලා තව බොරුවක් කියනවලු. මේක බොරුවක්. එයා ප්‍රතිශත ප්‍රශ්නයක් තමයි එතනක් තියෙන්නේ. දැන් අපි ගත්තොත් 1981 1953 මුස්ලිම් ජනගහනය 511,500යි. ඒක 81 වෙනකොට 1,046,926ක් දක්වා වැඩි වෙනවා. වර්ධනයේ 100%ට 105යි. 1953
සිංහල ජනගහනේ 1981 1,09,79,561 ඒක වර්ධනය වෙලා තියෙන 95% කියන 53.81 අතරත් මුස්ලිම් වර්ධන වේගයේ සිංහල වර්ධන වේගයට වඩා වැඩි. ඊට වඩා භයානක විදිහට මේ වේගය වැඩි වෙනවා 2012 දී අර සිංහල ජනගහනේ 15,173,820 දක්වාත් මුස්ලිම් ජනගහනය 1,869,820 දක්වාත් වර්ධනය වෙනවා. සිංහල ජනගහනය 38%කින් වර්ධනය වෙද්දී මුස්ලිම් ජනගහනය 78%කින් වර්ධනය වෙනවා. එහෙනම් එස්.පී. දිසානායක ඇමතුමා නිදාස් දිනේ උඩුනුවරදී මහා හයියෙන් කෑ ගහලා කියලා තියෙන්නේ පට්ටපල් බොරු ගොඩක්. මම එස්.පී. දිසානායක ගෞරව ඇමතුමාට කියනවා උඩුනුවර මුස්ලිම් ඡන්ද තියෙන බව හැබැයි මුස්ලිම් ඡන්ද ඉලක්ක කරගෙන කතා කරන්න ගිහිල්ලා සිංහල ඡන්දේ මුස්ලිම් ඡන්දේ දෙකම නැති කරගෙන අමාරු වෙටෙන්න එපා කියලා මා හිත මිත්‍ර එස්.පී. ඇමතුමාට පුංචි පහේ අවවාදයක් උපදේශක් දෙන්න කැමතියි. ගොවිසුතුනි.